ආයුබෝවන් කියලා හැමෝම අදත් අපේ Dreamlands channel එකට පිළිගන්නවා. ඉතින් අපිට අදත් මේ ඔයගොල්ලන්ට පේන ගිය ලැබිලා තියෙනවා විකුණන්න දාන්න. අපි මේක විකිණීම සඳහා ඉදිරිපත් කරන්නේ දෙකටන කටුලන්ද කියන ග්‍රාමයෙන් පැරණි තාලෙට සකස් කරපු ගෙයක් මේක. නමුත් සවි ශක්තිය අතින් ඉතාම වැඩි. මොකද විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ ගෙයි උළුවහු ජනෙල් ඔක්කොම කොස්ලියෙන්, තනි කොස්ලියෙන් සකස් කරලා තියෙන්නේ. ඇත්තටම මේ ගේ ඇතුළත දර්ශනයක් කිව්වොත් මේකේ තියෙනවා අර පරණ තාලෙට සකස් කරපු කබඩ්, ඒ කියන්නේ බිත්තියටම සවි කරපු කබඩ්ස් එහෙම තියෙනවා මේකේ. ඒක ටිකක් පැරණි ක්‍රමයට හරි ගස්සපු ඒවා. එතකොට වර්තමානයේ ඒ වගේ ඒවා නෑ ඇත්තටම ගෙවල් වල දකින්න. මේ ගේ පර්චේස් 44 ඉඩමක ඉදලා තියෙන්නේ. ඉතින් හිමිකරු විසින් සල්ලි හදිස්සියක් නිසා ඉක්මනට දෙනවා. හිමිකරුගේ නම්බර් එක තව ටිකකින් පස්සේ එයාට කතා කරන්න. 85,000 මේ වෙනකොට මේකට නියම කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මිල ගණන් ඔයගොල්ලන්ගේ ඔෆර්ස් ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. දෙකටන කටුලන්ද දෙමළගම කියන ප්‍රදේශයේ තියෙන්නේ. බියගමට ආසන්න නිසා ඇත්තටම මේ කුලියට දීමකට වගේ දෙයක් උනත් කරන්න පුළුවන්. ගම්පහ බියගම ආශ්‍රිත පාරේ තමයි මේක පිහිටලා තියෙන්නේ. තව දෙයක් අපේ channel එකේ මේ වගේ ගෙවල් අපි පළ කරනවා සහ විකුණ ගන්න අවශ්‍ය අයටත් පුළුවන් අපිට අමතන්න, අමතලා ඔයගොල්ලන්ගේ මේවා බාර දෙන්න පුළුවන් විකුණ ගන්න තියෙන දේපළ පිළිබඳ විස්තර. අපේ channel එක subscribe කරලා බෙල් නොටිෆිකේෂන් එක ටික් කරලා තියාගන්න. එතකොට ගෙවල් ලැබුණ සැනින් අපි අපේ channel එක පළ කරනවා. ඔයගොල්ලෝ ෆෝන් එකට මේ විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපිට ලයික් එකක් දාන්න, අපේ වීඩියෝස් බලලා ඔයගොල්ලන්ට මොටිවේෂන් එකක් වශයෙන් සහ මේ වීඩියෝස් ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මේ වගේ දේවල් වෙනුවෙන්. ගොඩක් ස්තුතියි.